උයන එකත් ඉතින් පුංචිම පුංචි කලාවක් නේ. ඉතින් හස්බනුත් ගෙදර නැති වෙලාවේ එයා එද්දි මට හිතුණා එයා ආසම විදියේ මෙනු එකක් එයාට හදලා තියන්න. ඉතින් අද මම එයා එද්දි හදලා තියුවේ වට්ටක්කා කරි එකක් හදලා ඊට පස්සේ එයා ආසම විදියට ඉස්සෝ තෙල් දාලා කොළ මැල්ලුමක්. ඉතින් එයා මේ මෙනු එකට හරිම ආසයි. ඉතින් එයා මම උයන දේවල් වලට රසයි කියලා කියන වෙලාවට මම ගොඩාක් සතුටු වෙනවා. ඉතින් ඒ සතුටම ඇති මට තව තවත් රස රස කෑම එයාට හදලා දෙන්න. ඉතින් ඔයාලටත් මේ අත්දැකීම තියෙනවද කියලා කමෙන්ට් එකක් දාලා මටත් කියන්නකෝ. ඉතින් වට්ටක්කා උයද්දි හාල් පොල් බැදලා අඹරලා උයද්දි හරිම රසයි. ඉතින් ලංකාවේ වගේ අපිට මෙහෙ අඹරන්න ඇඹරුම් ගල් නැහැනේ. ඉතින් ඒ නිසා මම හාල් පොල් සුදුළූණු ඔක්කොම බ්ලෙන්ඩර් කරලා තමයි වට්ටක්කා කරි එක හැදුවේ. ඉතින් මේක හරිම රසට තිබ්බා. ඉතින් ඔයාලත් ඒ විදියට ට්‍රයි කරලා රස කොහොමද කියලා මටත් කමෙන්ට් එකකින් කියන්නකෝ.